නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. චත්තාරිමානි භික්ඛවේ ගහපති සුඛානි අධිගමනීයානි ගිහිනා කාම භෝගිනා කාලේන කාලං සමයේන සමයං උපාදාය කතමානි චත්තාරේ අත්ති සුඛං භෝග සුඛං අනන සුඛං අනවජ්‍ය සුඛං තී. ඒ භාග්‍යවත් වූ අරහත් වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේ ලෝක සත්වයා කෙරෙහි මහා කරුණාවෙන් වදාළ ආර්ය සත්‍ය ධර්මයෙන් බිඳක් ශ්‍රවණය කරගන්න බලාපොරොත්තුවෙන් අද මේ නිවහනට එකතු වෙච්ච පින්වත් අම්මල තාත්තලා, තරුණ වයසේ පින්වත් දුවල පුතාලා, බෝසත් පුංචි දරුවෝ ඇතුළු වාසනාවන්ත පින්වත් පින්වතියනි, අද මේ පින්කමේ ඊටමත් පිවිතුරු ප්‍රාර්ථනා රාශියක් හදවතේ තියාගෙනයි මේ උතුම් කටයුත්ත සඳහා අපිට ආරාධනා කළේ. පින්වත් චන්දන වෙල්ගම මහත්මයා සහ පින්වත් දර්ශිකා සිරිමාන්න මහත්මිය බොහෝම ආදරෙන් කොළඹගම රාජමහා විහාරයට ගොහින් අපිට මේ ආරාධනයේ කාල වේලාසනින් කළේ ආශිර්වාදාත්මක පින්කමක්. මියගේ ඥාතීන්ටත් පින් දෙමින් බණහන් එකතු වෙච්ච හැම දෙනාගේම ජීවිතවලට භාග්‍යවතුන් වහන්සේගේ සද්ධර්මයේ රැකවරණය ලැබේවා කියන ප්‍රාර්ථනාවෙන් ගෙදර පින්කමක් කරගන්න ඕනේ කියලා තමයි අපිට මේ ආරාධනය කළේ. ස්වාමින් වහන්සේ හරිය ආදරෙන් ධම්සභා මණ්ඩපයට වඩම්ම ගත්තේ. පාවඩ මතින් මුතුකුඩ ඔසවා සාදුනාද දෙමින් දෙපා සෝදලා ධර්මාසනෙහි වඩා හිඳවා ගත්තේ. ඒ භාග්‍යවත් වූ අරහත් වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේ උදෙසා සුවඳ මල් පූජා කරලා අපමණ කුසල් රැස් කරගෙන මේ බුද්ධ ශාසනයේ ලෝතුරා බුදු ගුණයට පින්නතුනි මලක් කඩලා පූජා කළා. කල්ප ගණන් සැපේ පාක ලබන්න පුළුවන් ශාසනික අපි ඉපදිලා ඉන්නේ. අද ලස්සන සමාධි සම්බුද්ධ ප්‍රතිමා වහන්සේ අබමෙහි මේ සුවඳ මල් පූජා කරලා අපේ පින්වත් චන්දන වෙල්ගම මහත්මයා නෝනා මහත්මිය පුරාණ සිරිතට අනුව දැහැත් බඳුනක් පිරිනමා මේ ආරාධනය කළේ. හැම දිනාගෙම හිතට ජීවිතයට යමක් එකතු කරගන්න සුදුසු දේශනාවක් පවත්වන සේක්වා කියලා තමයි දැහැත් බඳුන පිරිනමා මේ ආරාධනය කළේ. ඈත එලිමහනිත් මහා පිරිසක් එකතු වෙලා හැම දිනම පන්සිල් සමාදන් වුණා. දේශනාව ආරම්භයේදී පින්වතුනි සමාදන් වූ පංචශීලයේ ගැන වචනයක් කියන්න ඕන. බෞද්ධ පින්වතුන් පන්සිල් නොගන්න දවසක් නැහැ. දානයක්, බණක්, පිරිතක්, පාංශුකූලයක්, උත්සවයක්, මුල්ගලක්, බෝධි වන්දනාවක්, සෙත් පිරිතක්, සමිති ආරම්භයට පෙර, පාසල් ආරම්භයට පෙර, ජීවිතයේ ඕනෑම කටයුත්තකට පෙර පන්සිල් සමාදන් වීම බෞද්ධ සිරිත. සමහර අම්මලා මහරෑ නින්දෙදි
සිහිනෙන් බය වෙනවා කියලත් පන්සිල් ගන්නවා. හැමදාම ජීවිතේ පන්සිල් සමාදන් වෙන සමාජයක්. නමුත් පින්නතුනි කවදාවත් සමාදන් වූ පංචශීලයේ ආනුභාවයේ තේරුම් ගත්තේ නැහැ. අදවත් තේරුම් ගන්න. චන්දනවෙලගම මහත්මයා මට ආරාධනා කළේ පොඩි හාමුදුරුවෝ බණ ටිකක් කියන්න වඩින්න කියලා. ඒ නිසා මේ බණ ටික අහගන්න. හැමදාම ජීවිතේ පන්සිල් සමාදන් වෙනවා. එහි ආනුභාවයේ තේරුම් ගත්තේ නැහැ. බුදුරජාණන් වහන්සේ විහාරේ ඉන්න වෙලාවක මහා නාම ශාක්‍ය රජුරෝ බුදුරජාණන් වහන්සේ මුණ ගැහින්න එනවා. පින්නතුනි ගිහි කල බුදුරජාණන් වහන්සේගේ බාප්පගේ පුතා සුළුපියාගේ පුතා මහා නාම ශාක්‍ය රජුරෝ බුදුරජාණන් වහන්සේගෙන් දහම අහලා සෝවාන් ඵලයටපත් ආර්ය ශ්‍රාවකේ මහා නාම ශාක්‍ය රජුරෝ බුදුරජාණන් වහන්සේට වැඳලා අහනවලු ස්වාමීනි සතර අපා දුකින් කෙනෙක් මිදෙන්න කැමති නම් සතර අපායන් ගැලවෙන්න කැමති ශ්‍රාවකයා ආරක්ෂා කළ යුතු සීලේ කුමක්ද කියා. පුදුමයි පින්නතුනි. එදා භාග්‍යවතුන් වහන්සේ දස සිල් වදාළේ නැහැ. නවාංග උපෝසත සිල් අට සිල් වදාළේ නැහැ. ආජීවට්ටමක සිල් වදාළේ නැහැ. හරි ලස්සනයි අංගුත්තර නිකායේ මහා නාම සූත්‍රය. විවේකයෙන් ඉන්න වෙලාවක කියවන්න. හරි සරල සිංහල පරිවර්තන තියෙනවා. සූත්‍රේ පුරාම තියෙන නිවන් මඟ. භාග්‍යවතුන් වහන්සේ මහා නාම ශාක්‍ය රජුරවන්ට සතර අපා දුකින් මිදෙන උතුම් සීලේ වදාලා. පාණාතිපාතා පටිවිරතෝ හෝති. අදින්නාදානා පටිවිරතෝ හෝති. කාමීසු මිච්ඡාචාරා පටිවිරතෝ හෝති. මුසාවාදා පටිවිරතෝ හෝති. සුරාමේරී මජ්ජපමා දට්ඨානා පටිවිරතෝ හෝති. එත්තාවතාකෝ මහා නාම උපාසක සීලෝ. මෙයයි පින්වත් මහා නාමේනි මේ ලෝකේ සතර අපා දුකින් මිදෙන ආර්යකාන්ත උපාසක සීලය. දැන් ඔබ සමාදන් වුණේ ඒ උදාර පංචශීලයයි. අද ඉඳලා සීලේ වටිනකම හොඳට අවබෝධ කරගන්න පින්වතුනි. කෙනෙක් පන්සිල් සමාදන් වෙනවා කියන්නේ වීතරාගී මහරහත් ගුණ වැඩිමයි. සාරිපුත්ත මහරහතන් වහන්සේ, මුගලන් මහරහතන් වහන්සේ, මහා කාශ්‍යප මහරහතන් වහන්සේ ලක්ෂ කෝටි ගණන් වීතරාගී ආර්යයන් වහන්සේලා දිවි හිමියෙන් ප්‍රාණඝාතයෙන් වැළකුණා. සොරකමින් වැළකුණා. වැරදි කාමාස්වාදයෙන් මේ කාමයෙන්ම වැළකුණා. මහරහතුන් රහසින්වත් බොරුවක් දේශනා කළේ නැහැ. වීතරාගී රහත් උතුමෝ හලාහල විස මත්ද්‍රව්‍ය මත් වතුර දිවි හිමියෙන් බැහැර කළා. කෙනෙක් පන්සිල් සමාදන් වෙනවා කියන්නේ මහරහතුන් වැඩි මඟ ඔස්සේ ගමන් කරනවා කියන අදහසයි. මං කරුණු දෙකක් කිව්වා. ලෝතුරා බුදු ගුණයට ගහකින් මලක් කඩලා පූජා කළත් කල්ප ගණන් සැපී පාකයි කියන එක හොඳට තේරුම් ගන්න. දෙවෙනි කාරණය මහා දේවල් කරන්න කාලයකුත් නෑ අපිට. මේ ධර්ම රස්තියාදුව නවත්තන්න හුඟක් දෙනෙක් දහම සොයසොයා රස්තියාදුවක අතන හොඳයි මෙතන හොඳයි කියලා මේ මම ඒවා විග්‍රහ කරන්නේ. දහම සොයාගෙන යනවා කිසි කෙනෙකුට දහම මුණ ගැහිලා නැහැ. පින්වතුනි මහා දේවල් සොයන්න යන්න එපා. අපමිදං භික්කවේ මනුස්සානං ආයු. පින්වත් මහණෙනි ඊටාම සල්පයයි මනුස්ස ජීවිතයේ කායිස අපමිදං බොහෝම ටිකයි. මේ පුංචි කාලය තුළ හති වැටෙනකල් ඇවිදලා සොයාගන්න බැරි දහමක් තුළ හිම්බත් වෙලා දාඩි හලහල මහන්සි වෙලා කඳුළු හලහලා මැරිලා යනවා. ඒ සියල්ල අද වෙනස් කරලා එක දෙයක් කරන්න. මහා දේවල් එපා. මහා නාම සූත්‍රයට අනුව
රහතුන් වැඩි මඟ අනුගමනය කරන්න. පන්සිල් පද පහ රැක ගන්න. කවදා හරි ලෙඩ වෙලා ලනු කැඩිච්ච ලෙඩ ඇඳේ වැටෙනවා. ඔය කොච්චර ආදරෙන් හැදුවත් දරුවෝ වුණත් හුඟක් දවස් අපි කිට්ටුව ඉන්නේ. අපි තනි වෙනවා. සත්‍යම දෙයක් අපි තනි වෙනවා. නාහිම් බට ගහලා කටින් බට ගහලා මුද්‍රා බෑග් කෙල්ලලා පැම්පස් සඳලා මල මුත්‍ර අසුචි පිට වෙන්නේ ඇඳේ මෙට්ටේ බෙඩ්ෂීට් එකේ පැදුරේ. සමහර දරුවෝ සැර කරලා බයිනවා දෙමව්පියන්ට ජරාව අදින්න බෑ කියලා. එදාට පින්නතුනි සැනසෙන්න ලෙඩ ඇඳේ දහමක් නැහැ. හැමදාම දහම හෙව්වා. මම පින්නතුලගෙන් අද අහන්න දෙක දෙයක්. හැමදාම ජීවිතේ බණ අහනෝනේ දේශන අහනවා. සමහර ස්වාමින් වහන්සේලා පෞද්ගලික උපාදානී කරගෙන ඒ අපරාධي කරන්න එපා. තථාගත ධර්මයේ මහා සාගරයක් වගේ එක නමකට එක තැනකට කොටු වෙන්න එපා. හැම දේශනාවක්ම අහන්න. හැබැයි මානස විලේන සරණහංසය වගේ වෙන්න. කිරි වතුරයි මිශ්‍ර වෙච්ච තැනින් මානස විලේන සරණහංසය වතුර ටික අයින් කළ කිරි ටික විතරලු ආහාරයට ගන්නේ. හැම දේශනාවම අහලා හදවතට දැනෙන ධර්ම ජීවිතයට අල්ලගන්න. ඒක තමයි ධර්ම. දැන් මේ දවස්වල අපේ ඇත්තෝ අහන එකම බුද්ධ වචනේ මොකද්ද? තරුණ පුතාලා පිටෙත් කොටාගෙන පපුවේ ටැටූ ගහගෙන. හරි දුක හිතෙනවා. කවදාවත් හිතෙන දේ වෙන්නේ නැහැලු වෙන දේ හිතා ගන්න බැයිලු. වෙන දේ හිතා ගන්න බැයි නම් හිතෙන දේ වෙන්නේ නැත්තම් කවදාවත් බුදුරජාණන් වහන්සේගේ දහම අහන්න එපා. වැඩක් නැහැ. දහම කියන්නේ මොකද්ද? මනෝ පුබ්බංගමා ධම්මා මනෝසිට්ඨා මනෝමය. ධම්මපද පාළියේ පළවෙනිම ගාථාව. පාඩම් ඇතිනි පුංචි ළමයින්ට දහම් පාසලෙන් ධම්මපද පාළියේ පළවෙනිම ගාථාව. මනෝ පුබ්බංගමා ධම්මා මනෝසිට්ඨා මනෝමය. පින්වත් මහණෙනි හිතෙන දේමයි වෙන්නේ. හිතමයි මුල් වෙන්නේ. හිතමයි ශ්‍රේෂ්ඨ වෙන්නේ. හිතෙන දේමයි ජීවිතේ වෙන්නේ. සමහර දේවල් තියෙනවා මහණෙනි හිතෙන විදියට නොවි වෙනත් විදියකට හරි වෙනවා. යහපත් හිතකින් හිතෙන දේ භවයේ පුරාම විපාක දෙනවා. ඡායාවන පායිනි. අපි අත්තරින් නැති අපේ සෙවණැල්ල වගේ. අයහපත් හිතකින් කරන දේ සසර පුරාම විපාක දෙනවා. චක්කංව වහතු උපදං. කරත්තේ බැඳපු ගුණා දක්කනකොට ගුණා දුවද්දී රෝද දෙකත් ගුණාගේ කකුල් පස්සෙන්ම කැරිකි කැරිකි යනවා වගේ. භවයේ පුරාම දුක් විපාක. ওই දෙකම හිත මුල් වෙලාමයි සිද්ධ වෙන්නේ. හිතන දේමයි වෙන්නේ කිව්වා. හිතන දේ වෙන්නේ නැත්තම් බණ අහන්නත් එපා, බුදුන් වඳින්නත් එපා, දරුවන්ගේ සිස්සත් පන්තියට ගෙනියන්නත් එපා, හෙට අනිද්ද සාමාන්‍ය පෙළත් එපා. ඇයි? හිතන දේ වෙන්නේ නැත්තම් ඒ දේවල් කළ පළක් නැහැ. දීපංකර පාදමූලෙදී අසංකේය හතරකුත් කල්ප ලක්ෂයකට පෙර සුමේද තාපසතුමාට චතුරාර්ය සත්‍ය ධර්මාවබෝධයෙන් තනිවම නිවන් මඟ අවබෝධ කරගන්න තිබුණා. මහා කරුණාවෙන් හිතුවේ මොකක්ද? කෝටි ප්‍රකෝටි ගණන් ලෝකයා සතර අපායන් මුදවලා මමත් සතර අපායන් මිදෙනවා. ලෞතුරා බුදු බව ලබනවාමයි කියලා හිතුවා. ගයා සීරිසේ ඇසතු බෝමුල ලෞතුරා බුදු කෙනෙක් පහළ වුනේ නැද්ද? පහළ වුණා. වස්සාන කාලේ හුඟක් ස්වාමින් වහන්සේලා වාඩි වෙන්නේ මම මහරහත් ඵලය ලබාගෙන මිස නැගිටින්නේ. ලක්ෂ ගණන් රහතුන් ලෝකෙට පහළ වුනේ නැද්ද? අදවත් පිළිගන්න හිතන දෙයමයි වෙන්නේ. හිතන දේ වෙන්නේ නැහැ කියලා කිව්වේ කවුද? බුදුරජාණන් වහන්සේද? නෑ. ජාතක පොත් වහන්සේ අරගෙන බලන්න ඒ ජාතකයේ මහ රජ කෙනෙක් දඩීමේ යනවා විනෝදයට. සේනාව පිරිවරාගෙන මහා මද්දහන වෙනකල් කැලේ ඇවිදිනවා සතෙක් නෑ. සෑහෙන වෙලාවකින් දැවැන්ත මොවෙක් විශාල අන්තට්ටුවක්
රජ්ජුරු ඉදිරියෙන් පැන්නා. රජ්ජුරු ඊතලයේ යමුණගෙන දුන්නේ වේගින් දුවනවා මුවා පස්සේ. කැලේ මැදට දිව සේනාවට රජ්ජුරු හොයාගන්න බැරි වුණා මග ඇරුවා. ආයෙත් දුවනවා මුවා පස්සේ. කැලෑවි දුවද්දි පින්නතුණි සත්තු අල්ලගන්න වැද්දෝ හාරපු විශාල බොරු වලක් කැලෑවෙන් වැහිලා තිබ්බේ. රජ්ජුරුව වැටෙනවා බොරු වල ඇතුළට. දුන්න ඊතල අරගෙන දඟලනවා ගොඩ එන්න බෑ. රජ්ජුරුව මොකද කිව්වේ? වෙන දේ හිතා ගන්නත් බෑ, හිතන දේ වෙන්නෙත් නෑ කිව්වා. ඒක භාග්‍යවතුන් වහන්සේගේ බුද්ධ වචනයක් නෙමෙයි. මසට කැමිති දඩේමේ ගිය මහරජ කෙනෙක් බොරු වලේ වැටිලා ජීවිතේ බීර ගන්න දඟලද්දී කවදාවත් හිතන දේ වෙන්නේ නෑ කිව්වා. වෙන දේ හිතා ගන්න බෑ කිව්වා. මෙච්චර දහම තියෙද්දි පින්නතුණි තථාගතයන් වහන්සේගේ පිවිතුරු නිකලල් දහම අල්ලගන්න කොයිද ඒක ලැබුණේ? බුදුරජාණන් වහන්සේගේ මහා කරුණාවෙන් පිරිච්ච ලය මඩලි මතු වෙලා කරුණාවෙන් පෝෂණය වෙලා අපි වඳින දලදා වහන්සේගේ ස්පර්ශය ලබාගෙන තමයි ওই දේශනා ධර්මයේ ලෝකෙට මතු උනේ. ඒ පිවිතුරු බුද්ධ වචනේ අල්ලගන්න ජීවිතේ. මම ඔබෙන් අහන්න හිටිය අර මුලින් කවුරු හරි ඔබෙන් අහනවා මේ ගෞතම බුදුරජාණන් වහන්සේ ලෝකෙට පහළ වුණේ ඇයි කියලා. මෙච්චර බුදුබණ අහපු ඔබ දෙන උත්තරේ මට කියන්න. වෙනත් ආගමක කෙනෙක් වෙනත් ජාතික කෙනෙක් අහන ඕගොල්ලන්ගේ ශාස්ත්‍රුන් වහන්සේ ගෞතම බුදුන් ලෝව පහළ වෙන්න හේතුව මොකක්ද කියලා. තරහ වෙන්න එපා. අවුරුදු 49ක් හැමදාම ලංකාවේ බණට යනවා. උදේ හවා බණ ඇත්තෝ මේකට උත්තර දෙන්නේ කොහොමද දන්නවද? මහා සෑය වටේ කංචු කෝතන්න, අබතෙල් පූජා, තෙසැත්තෑ ඥාන පූජා, අටවිසි පූජා, බෝධි වන්දනා මේ ලෝකෙ නැති ආමිස පූජා ගැන කියනවා. කවදාවත් බුදු කෙනෙක් වදාළ දෙයක් නෙමෙයි. අද මේ දේශනාව අහලා පින්වතුනි බුදු කෙනෙක් ලෝකෙට පහළ වුණේ ඇයි කියන එකවත් අවබෝධ කරගත්තොත් ජීවිතේට ඇති. ඔබෙන් ඇහුවොත් දෙන්න උත්තර නෑ. මතක තියාගන්න භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා නහි සීල වතං හෝති uppajjanti තථාගතා. පින්වත් මහණෙනි ලෝතුරා බුදු කෙනෙක් ලෝකෙට පහළ වෙන්නේ නෑ. සීලය ගැනවත් දේශනා කරන්න. හිතාගන්නකෝ සිල් රකින්න කියලාවත් කියන්න නෙමෙයිලු බුදු කෙනෙක් ලෝකෙට පහළ වෙන්නේ. එතකොට මොනතරම් ගාම්භීර දාර්ශනික දෙයක් ඇද්ද? අසංකේය ගණන් පාරමිතා පුරලා ලෝතුරා බුදු කෙනෙක් ලෝකෙට පහළ වෙන්න. හිතන්න ඇස්සිස් මස්ලි අඹදරුවන් මහා රාජ්‍යයේ පවා දන් දීලා අවසාන මහා දාන පාරමිතාව වෙස්සන්තරාත්මේ පරම්පරාවෙන් පරම්පරාවට පරම්පරා 7ක් එකතු කරගත්ත දේ දන් දීලා දෙන්නේ යමක් ළඟ නැති වෙච්ච වෙලාවේ ලේන් උපන්න දරුවෝ දෙන්නගේ අත් දෙක එකතු කරලා එදාම දැක්ක නන්නා දුනනා බ්‍රාහ්මණයෙකුට පූජා කළා. පිය කෙනෙකුට මව් කෙනෙකුට ලෝකෙ කරන්න බැරි මහා පුදුම පරිත්‍යාගයක් කළා. මෙච්චර කැපකිරීම කළේ ආමිස පූජා කර කර සාදුනාද දිදි දහම් රස්තියාදී ඇවිදින්න කියන්නේද? නෑ. පෞගේ කාලෙන් මම බලන් හිටිය පින්නතුනි මිනිස්සු මොනවද හොය හොය දුවනවා කිසි කෙනෙක් නතර වෙන්නේ නැහැ. ඔහි දුවනවා. හොයපු දේ ලැබිලා නතර වෙච්ච කෙනෙක් මම දැක්කේ නැහැ. ඔහි හොය දුවනවා. අද ඉඳලා නතර වෙන්න බලන්න. භාග්‍යවතුන් වහන්සේ ලෝකෙට දේශනා කරනවා මහණෙනි බුදු කෙනෙක් ලෝකෙට පහළ වෙන්නේ සීලය ගැනවත් කියන්න. බුදු කෙනෙකුට සීලය කියන්නේ ප්‍රාථමික දෙයක්. එතකොට බුදු කෙනෙක් පහළ වෙන්නේ ඇයි? අට්ඨක්කරා තීනිපදා සම්බුද්දේන පකාසිතා. අකුරු අටක පද තුනක් තියෙනවා. ඔය අකුරු අටයි පද තුනයි ලෝකයට විද්‍යමාන කරන්න uppajjanti තථාගතා බුදු කෙනෙක් ලෝකෙට පහළ වෙනවා. මොකද පින්නතුනි අකුරු අටේ පද තුන? අනිත්‍ය, දුක,
අනාත්ම. අකුරු 8යි පද 3යි. මෙයයි තථාගත ධම. පෙරත් බුදුරු දේශනා කළා. ඒ බුද්ධ ශාසනය අවසන් වෙද්දී මේ යථාර්ථය වැළලෙනවා. ලෝතුරා බුදු කෙනෙක් නැවත පහළ වෙලා වැළලිච්ච යථාර්ථය මතු කරනවා. ඒ තමයි අනිත්‍ය දුක අනාත්මය කියන ත්‍රිලක්ෂණය. නිවන් මඟ කියන්නෙම ඒ පදනමින් ආරම්භ කරන දෙයක් පමණයි. අපි මුලින් නිමී ගිහින් තියෙන්නේ අර කඳ මැදින් පීදුනා වගේ පොතේ තිබිච්ච සමහරු කියපු දැකපු දේවල් අල්ලගෙන වටිනා කාලේ ජීවිතේ ගොඩාක් ගෙවුනා. හැබැයි අවස්ථාව තියෙනවා දෙවනි ජීවිතේ. භාග්‍යවතුන් වහන්සේ දේශනා කළේ තින්නමඤ්ඤ තරං යාමං රක්කේනං සුරක්කිතං. ජීවිතේ යාම දෙකකුත් නෙමෙයි තුනක් තියෙනවා කිව්වා. ගැලවෙන්න. ළමයින්ගේ ළමා කාලේ ඉඳලා රැකගන්න කිව්වා. දහම තුල. ළමා කාලේ මග ඇරුණා නම් තුරුණුවේ ඉඳලා රැකෙන්න කිව්වා. තුරුණුවියත් මග ඇරුණා නම් කලබල වෙන්න එපා. අවසාන මහලුවේවත් ආදරෙන් රැකගන්න කිව්වා. ගැලවෙන්න පුළුවන්. කවුද කිව්වේ ගැලවෙන්න බෑ කියලා? ගැලවෙන්න පුළුවන්. මම එක දෙයක් කියන්නම්. දෙව්දත් තෙරුණෙක් එකතු වෙලා අජාසත් කුමරු තාත්තා මරලා රජකම අරගෙන බුදුරජාණන් වහන්සේගේ කිට්ටුම දායකයා බිම්බිසාර මහරජුරෝ බුද්ධ ශාසනයටම රාජ්‍ය අනුග්‍රහය දුන්න කෙනා මරා දැම්මා. දෙව්දත් තෙරුන්ට ඕනකම තිබ්බි බුද්ධ ශාසනයට ලැබෙන රාජ්‍ය අනුග්‍රහය නැති කරලා ශාසනය හුදකලා කරන්න. ඒකට අල්ලගatti අජාසත් කුමරු. හිතලා බලන්නකො රාකල ගෙඩි 16ක් පොවලා නාලාගිරි යත ආයුවා බුදුන් ඉදිරියට. ওই නාලාගිරි යත කාගේද? දෙව්දත් තෙරුන්ට ඇතු හිටියේ නෑනේ. අජාසත් කුමරු මහරජ වාසලේ ඇත්පන්තියේ නපුරු මැතා දුන්නා දෙව්දත් තෙරුන්ට. භාග්‍යවතුන් වහන්සේ විනාශ කරන්න. දුනු ඊතලවල විස කවලා ඒ වායු දුන්නා. ඊතල වලින් විදලා භාග්‍යවතුන් වහන්සේ විනාශ කරන්න. අන්නේ තීර්ථක යොදවලා නින්දා කළා. සැකකරුව කවුරුවත් ඇල්ලුවේ නෑ. රජේ අනුග්‍රහය තිබුණා. ඔය අපරාධ ඔක්කොම කළා. තාත්තා මරලා රජකම අරගෙන ඔටුන්න හිසේ දාගත්ත දා ඉඳලා එක රැයක්වත් නිින්ද ගියේ නෑ. අජාසත් මහරජුරවන්ට කරන්නම දෙයක් නැති තැන අමාත්‍ය මණ්ඩලයේ මැති ඇමතිවරු විවිධාකාර තීර්ථකයෝ ළඟට රජුරු එක්කගෙන ගියා. පිහිටක් නැහැ. තෙරුවන් සරණ ගිය එක් අමාත්‍යවරයෙක් කරුණාවෙන් කරුණු කියලා බුදුරජාණන් වහන්සේ ළඟට යමු කියලා යෝජනා කරද්දී මහරජුරු අහනවලු කොහොමද මං භාග්‍යවතුන් වහන්සේ මුණ ගැහෙන්නේ? මුණ දෙන්නේ. තාත්තා මරුපු පීතෘඝාතකෙක් මං. ඒ තාත්තා බුදුරජාණන් වහන්සේගේ අග්‍රදායකයා. මම මරා දැම්මේ. ඊට පස්සේ මේ අමාත්‍යර ලස්සන දෙයක් කියනවා. මහරජතුමනි ලෞතුරා බුදු කෙනෙක් අතීතය වළඳන්නේ නැහැ කිව්වා. අනාගතය වළඳන්නෙත් නැහැ කිව්වා. මේ මොහොත විතරයි කිව්වා. ඔබතුමා කළ දේවල් නැවත නැවත පාරණයක බුදු සිරිත නෙමෙයි මාත් එක්ක යමු කිව්වා. කොයිද බුදුහාමුදුරු ඉන්නේ කියලා ඇහුවා. ජීව කඹවන්නේ මහරෑ බුදුහාමුදුරු දකින්න ගියානේ. භාග්‍යවතුන් වහන්සේගේ දහම ඇහුවානේ. බලන්න මුණ ගැහිච්ච ගමන් අජාසත් මහරජුරුවන්ගෙන් බුදුරජාණන් වහන්සේ මොකක්ද ඇහුවේ? මහරජතුමනි සුවසේ ජීවත් වෙනවද කියලා ඇහුවා. බලන්න කරුණාව. අපි කවද්ද දෙතෙන්ට එන්නේ? කරන්න පුළුවන් අපරාධ කළ දැන් එනවද කියලානේ අපි අහන්නේ. තථාගතයන් වහන්සේ අහනවා මහරජතුමනි සුවසේ ජීවත් වෙනවද? කොහොමද තොරතුරු? ওই වචන ඇහෙද්දී රජුරවන්ට දුක හිතුණා. බුදුරජාණන් වහන්සේට වැඳා දහම ඇහුවා. ආයෙත් තෙරුවන් සරණ ගියා. ජීවිතය වෙනස් වුණා. සැනසෙල්ල නින්ද ගියා. පින්නතුනි ඊට පස්සේ මොකද උනේ? බුද්ධ ශාසනයේ ශ්‍රද්ධාවෙන් පිරිච්ච උතුම්ම ශ්‍රද්ධාව තිබිච්ච මහරජුරුවනේ අජාසත් රජුරුව. දේශනාවේ තියෙනවනේ බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පෑවා කියන ආරංචිය රජමාලිගාවට දැනෙද්දී රාජකීය වෛද්‍යවරු බෙහෙත් තෙල් වලින්
ඔරු 3ක් පිරෙව්වලු. බෙහෙත් තෙල් ඔරු. තැන් වල. රජුරු එක බෙහෙත් තෙල් ඔරුවක බස්සවලා කරවටක් තෙල් ගොඩේ බෙහෙත් සාත්තු කරමින් කෙනොළු මේ මහරජතුමනි කලබල වෙන්න එපා. භාග්‍යවතුන් වහන්සේ පිරිනිවන් පෑවා. ඒ කියනකොටම රජුරවන්ට සිහිය නැතු යනවා. ආයෝසවල දෙවෙනි තෙල් ඔරුවේ තියෙනවා කරවටක්. මට කියපු දේ තේරුන්නේ ආයෙත් කියන්න කියනවා. ඇමතිවරු කියනවා වෛද්‍යවරු කියනවා මේ මහරජතුමනි භාග්‍යවතුන් වහන්සේ පිරිනිවන් පෑවා. ආයෙත් සිහිය නැති වෙනවා. තුන්වෙනි තෙල් ඔරුවේ තියාගෙන තමයි හිත හදලා කිව්වේ මහරජතුමනි බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පෑවා. මුල් වෙලාවේ ජීවිතේ කොච්චර නාස්ති වෙච්ච කෙනෙක්ද? අවසාන කාලේ ජීවිතේ සද්ධාවෙන් පිරිච්ච මහරජ කෙනෙක් වුණානේ. හරියට දහම අල්ල ගන්න කෙනෙකුට ගැලවෙන්න එක අමාරු දෙයක් නෙමෙයි. ඒ දහම් මඟ වඩන්න කියලයි මේ කාරණා ටික පොදුවේ කිව්වේ. දැන් බුදු කෙනෙක් පහළ වෙච්ච පරමාර්ථය අදින්දලවත් තේරුම් අරගෙන ඒ පරමාර්ථ ධර්මයේ ජීවිතයට එකතු කරගන්න. පළවෙනි දේ අනිත්‍යතාවය. අනිත්‍ය කියලා කියන්නේ මොකද්ද පින්නතුනේ? ඔබ හිතන අනිත්‍යතාවය නෙමෙයි. තථාගත ධර්මයේ අනිත්‍යතාවය කියන්නේ තමා හෝ වෙන කිසිවක් තම වසඟේ තබා ගන්න බෑ කියන එක අවබෝධ කරගන්න. අපි හැම වෙලාවෙම ආසයි අපේ වසඟේ තුල මේ සියල්ල භෞතික දේවල් තියනවා නම් කිසිවක් නෑ පින්නතුනි, වෙනස් වෙනවා. අපිට අපි වසඟේ තියාගන්නත් බෑනේ. ලස්සන ශරීරය වැහැරෙනවා, දත් හැලෙනවා, හම රැලි වැටෙනවා, කෙස්සි දෙනවා, ඇවිද ගන්න වාරු නැතුව යනවා, නිදාගත්තම ඇඳ විට්ටමවත් අල්ලගෙන නැගිට ගන්න බෑ. අපිට අපි වසඟේ තියාගන්න බෑ අපේ ශරීරය. එතකොට හිතන්නකෝ අපිට අපේ ශරීරය අපේ වසඟේ අපි කැමති විදියට තියාගන්න බැරි තැන වෙන කෙනෙක් සෝ දේවල්, පුද්ගලයන් හෝ දේවල් කොහොමද අපි වසඟේ තියාගන්නේ? බෑ. අන්න ඔය ටික හිතන්න පුළුවන් නම් වෙනස් වෙනකොට දුක හිතෙන්නේ නැහැ. වෙනස් වෙනකොට දුක හිතෙන්නේ නැහැ. ඔය කොච්චර දේශනා ඇහුවා සමහර අම්මලා ඉන්නවා තාත්තයි දරුවයි ඔක්කොටම ඇහෙන්න කියනවා. උඹලා ඉන්නවනම් මං කියපු විදිහට ඉඳපල්ලා. මමයි රජා කියලා ගෙවල් වල නැත්නම් එහෙම ඉන්නවා. තමාගේ වසඟෙම ඉන්න කියනවා. බෑ. හැම වෙලාවෙම හිතන්න මගේ ශරීරේවත් මට මගේ වසඟේ තියාගන්න බැරි කොට වෙනත් කෙනෙක් මගේ වසඟේ තියාගන්නේ කොහොමද? වෙනස් වෙනවා කියන අනිත්‍යතාවය දකින්න බුදු කෙනෙක් ලෝකෙට පෙන්නවා. දේවල් සහ පුද්ගලයන්. ඒ සියල්ල අනිත්‍ය නම් පින්නතුනි එතන සැපක් නෑ, දුකක් නේ තියෙන්නේ. හැමදාම දුකින් පිරීලා. ඇයි? මට ඕන විදිහට නෑ. යමක් අනිත්‍ය නම් දුක නම් එතන ආත්මී වශයෙන් ගන්න දෙයක් නෑ, අනාත්මයි. මගේ කියලා අල්ලගන්න උපාදානය කරගන්න දෙයක් නෑ. හරි සරලයි. අනිත්‍යතාවයේ දුක අනාත්මතාවය අඳුනගෙන ලස්සනට ජීවත් වෙන්න. අනිත්‍යයි කියලා දැන් බලන්න ලස්සන ගෙවල් දොරවල් හදාගෙන ජීවිතේ විඳින්න. ජීවිතේ විඳින්න මම මේ ගාථා රත්නේ සූත්‍ර පාඨයේ මාතෘකා කළේ පරලෝ ගැන හිතලා නෙමෙයි. ලස්සනට මේ ජීවිතේ විඳින්න කියලා භාග්‍යවතුන් වහන්සේ වදාළ ලස්සනම සූත්‍ර දේශනාව. සූත්‍රේ නම තමයි අනන සූත්‍රය. අංගුත්තර නිකායේ අනන සූත්‍රය. අනන කියලා කියන්නෙම ණය නෑ කියන අදහස. මීට පෙර අහලා නැතුව ඇති මේ ලස්සන සූත්‍රය. මම මේකෙදි ඔබට කියන්න උත්සාහ ගන්නේ ගිහියෝ හැටියට සැප විඳින්න සැප හතරක් තියෙනවා. චත්තාරිමානි ගහපති සුඛානි අධිගමනීයානි. මේ කාටද දේශනාව කළේ? අනේ පිරිසිදුතුමාට භාග්‍යවතුන් වහන්සේ මේ සූත්‍ර දේශනාව කළේ. අනේ පිරිසිදුතුමා පින්නතුල දන්නවා බුදුරජාණන් වහන්සේ සරණ ගිය මහා සද්ධාවෙන් පිරිච්ච ආර්ය ශ්‍රාවකේ. තථාගතයන් වහන්සේගෙම දහම අහලා සෝවාන් ඵලයටපත් උත්තමී. තමන්ගේ භාණ්ඩාගාරේ තිබිච්ච සියලුම රන්කාවණු ජේත කුමාරයාගේ උයන පුරා අතුරවලා ඒ ඉඩම මිලදී අරගෙන භාග්‍යවතුන් වහන්සේට දෙවුරන් විහාරේ තනවලා පූජා කරපු මහා පින්වතා. සාර්ථක ව්‍යවසායකේ. බුද්ධ කාලේ ගැල් 500ක්
මේ කාලේ වගේ වාහන 500ක්. එක කරත්ත මේ බර බාගෙන මේ පින්නතුනි ගොන්නු දෙන්නෙක් බඳින බර කරත්ත 500ක්. වෙළඳාම යනකොට පින්නතුනි එක ගැලකට සේවකයෝ 3 දෙනෙක්. ගැල් 500 යනකොට 1500ක් සේවකයෝ. සිටුවරයත් එක්ක මහා දැවැන්ත ව්‍යවසායිකයෙක්. බරණස් කසීසලු කුළුබඩු වර්ග දේශයෙන් දේශයට ගෙනිහින් අලෙවි කළා. හොඳට ධනෙ අද මට කියන්න වෙලාවක් නැහැ. පින්නතුල අහලා ඇති අනේ පිටු සිටුතුමා මෙච්චර ව්‍යවසායකයෙක් වෙල ඉඳලා අවසානයේ දුප්පත් වෙලා දුගියෙක් වෙලා එදා වේල කෑම කන්න බත් ටිකක් උයා ගන්න බැරි අසරණෙක් වුණාලු. අහලා ඇතිනේ. මේකට සමහර සාමින් වහන්සේලාත් කියනවා මේ බණහන් ඇත්තොත් කියනවා. මොකද්ද කියන්නේ? සිටුතුමා දන් දීලම දුප්පතෙක් වුණාලු. කවදාවත් මේ පෞකාර වචන කියන්න එපා. භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා පින්වත් මහණෙනි කල්ප 91ක් මම ආපස්සට බැලුවා. කල්ප 91 පුරා මගේ කිසි කෙනෙක් මම දැක්කේ නැහැ දන් දීම තුල දුප්පත් වෙච්ච කෙනෙක්. මේ බුද්ධ වචනේ. කල්ප 91ක් ආපහු හැරිලා බලද්දී දන් දීම තුල දුප්පත් වෙච්ච කිසි කෙනෙක් මම දැක්කේ නැහැ කිව්වා. එතකොට මෙච්චර දන් දීපු සිටුතුමා දුප්පත් උනේ ඇයි? පින්නතුනි ගැල් 500ක ගෙනියන ව්‍යාපාරයට අමතරව තවත් ව්‍යාපාරයක් එතුමා කළා. ඒකේ එළි වෙලා නැහැ දහම කියන්නේ කවුරු? පොලියට සල්ලි දුන්නා. සාධාරණ පොලියට සල්ලි දුන්නා. ඒ ව්‍යාපාරය තුළ සියල්ල අහිමි වෙලා එතුමා දුගියෙක් උනේ. පස්සේ ආයේ ධනවතෙක් උනේ දෙවිවරුන්ගේ උපකාරයෙන්. දෙවිවරු කල්පනා කළාලුනි උදේ හවා පින් ලැබිච්ච අපිට දැන් පින් නැහැ. සිටුතුමා දන් දෙන්නේ දානශාලාවේ මකුල් දැල් බැඳලා සාමින් වහන්සේලා වඩින්නේ ඇයි මේ කියලා බලද්දි දෙවිවරුන්ට අවබෝධ වුණා මෙච්චර පින්කම් කරපු ආර්ය ශ්‍රාවකයා දුප්පතෙක් වෙලා මිනිස්සු භාණ්ඩාගාරේ සල්ලි ඔක්කොම පොලියට ගත්ත පොලිමේ අද මුදලුත් නැහැ පොලියක් නැහැ. මම ඒකයි ඔබට කියන්නේ ගුණවන්තව ජීවත් වෙන්න කවදාවත් ඔබ අත්තරින්නේ ආර්ය ශ්‍රාවක දෙවිවරු ඔබට උපකාර කරනවා පින් දෙන දෙවිවරු. දෙවිවරු එකතු වෙලා සාකච්ඡාවක් කළාලු. අපිට පින් දීපු සිටුතුමා ගලව ගන්න ඕනි කියලා. එක්තරා දවසක රෑ පින්නතුනි සවැත් නුවර පුරාම ගෙවල් වල දරා ගන්න බැරි දුගදක් ඇති වුණා. භයානක හඬ මැව්වා, අවතාර මැව්වා. ගෙල මිරික් වසීනින් මිනිස්සු විලාප තීති පාරට දුවනවා. හඬක් ඇහෙනවා සිටුතුමාගෙන් ගත්ත මුදල් දීපියව. මේ දෙවිවරු එකතු වෙලා කරපු විශාල උපකාරයක් සිටුතුමාට. දින දෙකක් ගියාට පස්සේ පින්වතුනි යොදුන් ගණන් පොලිමුළු සිටු මාලිගාව දිගට ගත්ත මුදලත් ලැබෙනවා පොලියත් ලැබෙනවා. සමාවෙන්න අපි ගෙදර හිටියේ නෑ ඒවා මේවා කතා කිය ගත්ත ධනයයි පොලියයි ඔක්කොම දුන්නා. වෙනදටත් වඩා සිටුතුමා ධනවත් වුණා. උපකාරී දෙවිවරුන්ගේ. ඒකයි මම ඔබට කියන්නේ ඔය මලක් පහනක් පූජා කළා දෙවිවරුන්ට පින් දෙන්න. පින් දෙනකොට වැඳගෙන පින් දුන්නයි කියලා පව් සිද්ධ වෙන්නේ එහෙම නෑ. හරි අමාරුයි දෙවියන්ට පින් දෙද්දි වන්ද ගන්න. ධර්මයේ දන්න කෙනෙක් වැඳගෙන පින් දෙනකොට ළඟ ඉන්නම්ම වැලමිටෙන් අයින්නවා. ඔය අත් දෙක පාත් දාන්න කියලා. මහා ධර්මදරි වගේ. අන්දන්නේ මොන සම්ප්‍රදායක්ද? පින කියන්නේ ලෝකී උතුම්ම දේ. පිනට වඩා උතුම් දෙයක් ලෝකේ නෑනේ. දෙවිවරු කියන්නේ මේ ලෝකේ උත්තම පිරිසක්. පින්නතනි උතුම්ම දෙයක් උතුමන්ට දෙනකොට උතුම් විදියට දෙන්න පුරුදු වෙන්න. පන්සිල්වත් නැති ගිහියෝ වගේ නෙමෙයි. ශාස්ත්‍රීය දිව්‍ය තලවල ඉන්නේ මාර්ගඵලලාභී දෙවිවරු. මම දෙතුන් දෙනෙක් විතරක් කියන්නම්. බුදුරජාණන් වහන්සේගේ පෞද්ගලික වෛද්‍යවරයා 45 අවුරුද්දක් බුදුරජාණන් වහන්සේගේ සුගත ශරීරයේ සුවපත් කළ ජීවක වේද මහත්තයා දහමහල සෝවාන් ඵලයටපත් වුණා. මරණයටපත් වෙලාද තුසිත දෙව්ලොව ජීවක දිව්‍ය රාජයා මාර්ගඵලලාභී දෙවි කෙනෙක්. බුදුරජාණන් වහන්සේගේ ශාසනී දන් දෙන ශ්‍රාවිකාවන් අතර අග්‍රම දායිකාව විසාකාව. අවුරුදු 7 දී සෝතාපන්න ඵලයටපත් උනේ. අද තුසිත දෙව්ලොව විසාකා දෙවඟන.
බුදුරජාණන් වහන්සේගේ ශාසනයේ දන් දෙන දායකයන් අතර අග්‍රම දායකයා අනේ පිටිසිටුතුමා දහමහල සෝවාන් වුණා. තුසිත දෙව්ලොව අනේ පිටිසිටු දිව්‍ය රාජයා. ඒ ඔක්කොම පැත්තකින් තියන්නකෝ. අනුරාධපුර මහමෙවුනාවට ගියාම නන්දන වනී නිල්ලාසි වලාකුළු සිපගන්න මහසෑය සරණමාලි මහදාගැබ තැනවූ දුටුගැමුණු මහරජුරුවෝ මහසෑයට මුල්ගල තියෙන දා පින්නතුනි 91 කෝටියක් රහතුන් අනුරාධපුරයට වැඩියලු. මහාවංශි කියනවා ඉරානයේ ඉරාකයේ වගේ රටවලින් රහතුන් ලක්ෂ ගණන් වැඩියා. ඒ කාලේ බුද්ධ භූමි. අද වෙසක් කාඩ් එකක්වත් ගෙනියන්න තහනම්. උග්‍ර ඉස්ලාම් රටවල්. ඒ කාලේ තමයි රජරට අනුරාධපුරයේ පැත්තේ අම්මා කෙනෙකුට වීමාගලක්වත් වේල ගන්න බැරිලු ඉරේලිය වැටෙන්නේ. ලක්ෂ ගණන් රහතුන් අහසින් අනුරාධපුරයට වඩිනවා මහසෑයේ මුල්ගල තියෙන පින්කමට. මහරජුරුව හැමදෙනා වහන්සේටම දන් දුන්නා. මරණයට පත්වෙච්ච දුටුගැමුණු මහරජුරුව අද මම බණ කියන වෙලාවේ තුසිත දෙව්ලොව දුටුගැමුණු දිව්‍ය රාජයා. ඔයත් මහසෑය වඳින්න යනවා. කංචු කරගෙන සෑය වටේ කැරකෙනවා. ඇත් පවුරට පිටුපාල ශිල්පි ගහනවා. අපි දැකලා තියෙනවා. මට ඇහිලා නැණි කවදාවත් කෙනෙක් මහසෑය වැඳලා විශ්වයට මෙවන් මහසෑයක් නිමවා පූජා කළ පිණින් තුසිත දෙව්ලොව ජීවමාන දුටුගැමුණු දිව්‍ය රාජයා මම වන්දනා කළ කුසල් අනුමෝදන් වේවා කියලා පින් දෙනවා මට ඇහිලා නැහැ. මම පොඩි ගුරුකමක් කියන්නම්. චන්දන මහත්තයාගේ පින්කම හින්දා මේ ටික කියලා යන්නේ. අනුරාධපුරේ ගියාම පිරිසිදු වෙලා පාන්දර කිරිහාර ටිකක් හදාගෙන මහසෑයට ගිහින් පූජා කරන්න. දන්න බුදුගුණ කියලා. දුටුගැමුණු දිව්‍ය රාජ්‍යය තුළ ආර්ය ශ්‍රාවක දෙවිවරු මේ පිරිත් අහන්න වඩිත්වා කියලා අදිෂ්ඨාන කරලා පොත පෙරලගෙන කියන්න බැයි නම් අඩුම තරමින් කරණීයමිත සූත්‍රයේ සජ්ජායනා කරලා මහසෑ මළුවේ මොහොතක් මෛත්‍රී භාවනා කරලා දුටුගැමුණු දිව්‍ය රාජ්‍යයට පින් දීලා නැගිටින්නකෝ. ගෙදරට එන්න පෙර ඔබේ බලාපොරොත්තු ඉටු වෙලා. ඒ තරමට ජීවමානයි. දුටුගැමුණු දිව්‍ය රාජයාගේ බලයේ මහසෑ මළුවේ කවුරුවත් පින් දෙන්නේ නැහැ. මම ඒකයි කරුණා මෛත්‍රිය නැහැ. පන්සිල්වත් නැති ගිහියෝ දෙවිවරුන්ට පින් දෙනකොට මාර්ගඵලලාභී දෙවිවරුන්ට පින් දෙනකොට අත් දෙක උස්සලා වඳින්නේ නැහැ. ආඩම්බරින් උද්දච්චකමින් උඩුක්කු උඩ අත් දෙක තියාගෙන ඔහි පින් දෙනවා. අඩුපාඩු හදා ගන්න. ගුණබර ජීවිතයක් නිර්මාණය කරගන්න. පින්වන්ත ගිහියෙක් වෙන්න. පැවිදි වෙන්න එපා. පින්වන්ත ගිහියෙක් වෙන්න. දැන් මම මෙහි ආවම චන්දන මහත්තයලා මේ නෝන මහත්තයලා දැක්කම හරි සතුටක්. පින්වන්ත ගිහියෝ. අපේ රටේ ආරක්ෂක අංශي ලොකු තනතුරක ඉන්නේ. වැදගත් ජීවිතයක් අපිට හරි ආදරේ. බැරි වෙලාවත් ගමට ගියොත් පන්සලට ගිහින් අපි බලන්න අමතක කරන්නේ. අම්මා මෙතන ඉන්නවා, තාත්තා ජීවතුන් අතර නැහැ. නෝන මහත්මියගේ පවුලේ අය මෙතන ඉන්නවා. සංඝ රත්නයට හරි ආදරේ. අර අම්මා ගමේ අම්මා කෙනෙක්නි පින්වන්ත 4 පොයටම සිල් ගන්න අම්මා. දැන් ඇවිද ගන්න ටිකක් අමාරුයි. රස කැවිල්ලක් ගෙදර හැදුවත් පන්සල ටිකක් එවන්න අමතක කරන්නේ. ඒ ගම්වල අම්මලගේ හැටි. මේ අම්මලා ඉස්සර කියනවා ධනීපිනේ ගුණී දන්නේ නැත්තු වනේ ගියත් ඉනේ තියෙනදී හරි දන් දෙනවා කියලා. අත් දෙක හොඳට හුරුයි දන් දීලා. මං ඒ නිසා කියන්නේ ලස්සනට ගිහි ජීවිතේ විඳින්න අනන සූත්‍රයට අනුව කවුරුවත් කියන විදිහට නෙමෙයි. භාග්‍යවතුන් වහන්සේ වදාළ විදිහට. ඔය දුටුගේ මේ අනේ පිටිසිටුතුමා ගැන කිව්වේ කවදාවත් බුදුරජාණන් වහන්සේගෙන් ප්‍රශ්නයක් අහලා නැහැලු ජීවිතේ. මෙච්චර බණ අහනවා කිසි දවසක ප්‍රශ්නයක් අහන්නේ නැහැලු බුදුරජාණන් වහන්සේගෙන්. ඇයි ඒ? භාග්‍යවතුන් වහන්සේකට උත්තර දෙන්න වෙහෙස වෙනවා. භාග්‍යවතුන් වහන්සේ වෙහෙස වෙනවා කියලා බුදුන් වෙහෙසවන්න අකමැති නිසා. එච්චර ආදරේ බුදුරජාණන් වහන්සේට. දවසක් බුදුරජාණන් වහන්සේම සිටුතුමා වෙනුවෙන් මේ දේශනාව කළාලු. චත්තාරිමානි ගහපති සුඛානි අධිගමනීයානි. පින්වත් ගෘහපතිය සිටුතුමනි
චත්තාරි මේ ලෝකේ උදාර සැප හතරක් තියෙනවා. සුඛානි සැප හතරක් තියෙනවා. ගිහිනා කාමභෝගිනා හරි ලස්සන වචනයක්. ගිහිනා කාමභෝගිනා. ඔගොල්ලෝ අපිට කියනෝනේ ඔබ වහන්සේලා ස්වාමින් වහන්සේලා අපි ගිහියෝ කී. දැන් අහන්නේ මං. ගිහියෝ කියන්නේ කවුද කියලා හෙවොත් කියන්නේ ඕගොල්ලෝ මොකද්ද? අපි මහාන වෙලා නැහැ ඒ හින්දා ගිහියෝ කියනවා. නෑ වැරදි. බුදුහාමුදුරුවෝ උපන්නේ ඇයි කියලා හෙවුවත් දෙන උත්තරේ වැරදි. ඔය ඇත්තන්ට ගිහියෝ කියන්නේ කියලා හෙවුවත් දෙන උත්තරේ වැරදි. මහාන නොවිච්ච හින්දා ගිහියෝ කියනවා නෙමෙයි. බුදුහාමුදුරුවෝ ලස්සනට සිටුතුමාට කියනවා ගිහියා කියන්නේ කවුද? ගිහිනා කාමභෝගිනා. කාමයට කැමති ඇත්තෝ ගිහියෝ. එතකොට බුදුදහමේ ප්‍රතික්ෂේප නැණි කාමේ. බුදුහාමුදුරුවෝ ප්‍රතික්ෂේප කළේ නෑ කාමේ. කාමී කියන්නේ බුද්ධ වචනයක්. මං ඇහුවොත් කාමී කියන්නේ මොකද්ද කියලා බිම් බලා ගන්නවා කනට රහසි උත්තර දෙනවා ළඟ ඉන්න කෙනාට. පින්නතුනි අවුරුදු 45ක් පුරා දෙව් මිනිසුන්ගේ යහපත වෙනුවෙන් දේශනා කළ සුවාසූ දහසක් ධර්මස්කන්ධේ එක බුද්ධ වචනයක්වත් නැහැ. ලැජ්ජාවෙන් බිම් බලාගෙන කියන කනට කොඳුරා කියන බුදු කෙනෙක් එහෙම බුද්ධ වචන වදාලේ නැහැ. ප්‍රභාස්වරයි නිකලල් බුදු වදන්. කාමී කියන්නේ බුද්ධ වචනයක්. කාමී කියන්නේ වැරදි වචනයක් නෙමෙයි. කාමී කියන වචනේ තේරුම මොකද්ද? කැමැත්ත. කැමැත්ත යනු කාමයයි. කාමය යනු කැමැත්තයි. මොනවටද? කාමී විදිනවා කියන්නේ මොකද්ද? ඇහැ කැමැති රූප දකින්න. කන කැමැති ශබ්ද අහන්න. නාසය කැමැති ගඳ සුවඳ විඳින්න. දිව කැමැති රස දරන්න. ශරීරයේ කැමැති ස්පර්ශය විඳින්න. ඔය කැමැති දේ එකතු කිරීම කාමයේ විඳීමයි. ඇත්තටම අපි කරන්නේ තුච්චරයි. ජීවත් වෙනවා කියලා කියන්නේ උදේ නිින්දෙන් අවදි වෙලා මහරයන් නිින්දට යනකල්. ඇහැ කැමැති රූප, කන කැමැති ශබ්ද, නාසය කැමැති ගඳ සුවඳ, දිව කැමැති රස, ශරීරයේ කැමැති ස්පර්ශය. මේවා හොය හොයා වෙහිසෙනවා. ඒක තමයි ජීවත් වෙනවා කියලා කියන්නේ. කාමී වරදවා හැසිරෙන්න එපා කියේ මොකක්ද? ඇස කන නාසය දිව ශරීරය කියන ඉන්ද්‍රියන් වරදවා සංතරපණය කරන්න එපා. ධාර්මිකව රාමුවක් ඇතුලේ කාමයේ විඳින්න බුදුදහම අපිට ඉඩ දුන්නා. ඒකනේ අන්න සූත්‍රයේ වදාළි ගිහිනා කාමභෝගිනා මහරජ සිටුතුමනි කාමීට කැමති ගිහියෝ කාලේන කාලම් සමේන සමයන් උපාදාය එක එක කාලවල එක එක යුගවල තමන්ගේ ජීවිතයට මේ සැප හතර එකතු කරගන්නම කිව්වා. එයා තමයි පින්වන්තම ගිහියා. පින්වන්ත ගිහියෙක් වෙන්නේ. එතකොට පළවෙනි සැප මොකද්ද පින්නතුනි? අපි විඳින්න ඕන. අත්ති සුඛං. අපි ළඟ නැත්තේ ඔයදී. තියනවා විඳින්නේ. අත්ති සුඛං. මට යමක් තියනවා කියන සැපේ විඳින්න කිව්වා. හැමෝටම යමක් තියනවනේ. දැන් මේ කාලේ පින්නතුනි සසර පින තේරුම් ගන්න. මිනිස්සු හරි අමාරුවෙන් ජීවත් වෙන්නේ ලෝකේ. ඒ අස විවිධාකාර ආපදා ඇති වෙනවා. මේ රටේ අපි භයානක අවස්ථා හතරකට මුහුණ දුන්නා. දහස් ගාණක් පුංචි අවස්ථා තිබුණා. බරපතල අවස්ථා හතරක්. අපි ගැලවිච්ච ඇටි බලන්න. 33 අවුරුද්ද යුද්ධයක්. අපේ පින්වත් චන්දනවේල්ගම මහත්මයලා තාමත් ආරක්ෂක අංශයේ. කොච්චර අධ්‍යක්ීම් ඇද්ද? 33 අවුරුද්දක යුද්ධයක්. අපේ ගම්වල නම් සෙබළුන්ගේ මලමිනියක් ආපු නැති ගෙදරක් නෑ, ගමක් නෑ. අඩි පාරක් ගානේ නම් කරලා තියෙන අහවල් රණවිරු මාවත දරුවන්ගේ නමින්. සොහොන්කොත් හැමතැනම ඒ තමයි යුද්ධ භයානක ආදීනව අහිංසක දෙමව්පියන්ගේ දරුවෝ මැරුණේ. අදත් අපි දන්න ගෙවල් තියෙනවා. අම්මා උදේ කේතලේ ලිපි තියන්න කුස්සියට යනවා තාත්තටයි දරුවන්ටයි තේ කාට ටිකක් බොන්න. වතුර කේතලේ රත් වෙනතුරු අම්මා අඬනවා ඉර දිහා බලාගෙන තනියම. යුද බිමේ නැති වෙච්ච දරුවෝ ගැන. හැන්දෑවීර බැහැගෙන යද්දි දරුවා මතක් වෙලා අඬනවා. ලක්ෂ ගණන් දෙමව්පියෝ තාමත් කඳුළු බොනවා. අද්දාන යුද්ධෙදී ජීවිත අහිමි වෙච්ච. එහෙම යුද්ධෙකිත් ඔය ඇත්ත බේරුණානේ. මොන විපතක්වත් උනේ නෑ. බස් බෝම්බ තිබ්බ, ගොඩනැගිලි කැඩුවා, පිච්චුවා කැපුවා, ගම් පිටි ඔය ඇත්ත බේරුණා. පළවෙනි විපත. සුනාමි ආවා. 55000ක් මොහොතට ගහගෙන ගියා.
ඔය ඇත්ත බේරුණා. කොවිඩ් වසංගතය ආවා. ලෝකීය මරණ බයෙන් වෙවුලුවා. ඔය ඇත්ත දන්න හුඟක් දෙනෙක් මැරුණා. ඔබ ආරක්ෂා වුණා. පෞගිය මාසික ගම් වතුරාව කඳුනාය ගියා. ගංගා පිටාර ගැලුවා. ජල ගැලීම් ඇති වුණා. දහස් ගණන් මැරුණ අවතැන් වුණා. අතුරුදහන් වෙච්ච ඇත්තු අද වෙනතුරු අතුරුදහන් වෙලා මරණ සහතිකයක්වත් දෙන්න කෙනෙක් නැහැ. ඔය ඇත්තු ගැලවුණානේ. භයානක අවස්ථා හතරක ශරීරේ කුඩුහමක්වත් ගියේ නැතුව අපි රැකුනේ. ඇයි? පුබ්බේච කත පුඤ්ඤතා පෙරපින් බලයක් නිසා. පිනාව තක්සීරු කරන්න එපා. ඔය ඇත්තු මහා පින්වන්තයි. පිනට ලැබිච්ච ජීවිතේ අතිසුකම් ලැබිච්ච දේවල් කළමනාකරණය කරගෙන සතුටින් ජීවත් වෙන්න අපිට යමක් තියනවා කියලා. එතන නවතින්න එපා. හොඳට උපය ගන්න. හැබැයි Tamanට තියෙන දේ ගැන සතුටු වෙන්න කිව්වා භාග්‍යවතුන් වහන්සේ. අපි ළඟ නෑ ওই ගුණය. මොකක්ද ඒ ගුණය? ඊතරීතර ගුණය. ලදදීන් සතුටු වීමේ ගුණය නෑ. ඒක හදා ගන්න. ওই තරුපන්ති ජීවිත ගෙවන උදවිය අපි දන්නවා. සතුටක් නෑ ගෙවල් ඇතුලේ. ඇයි? අපිට යමක් තියෙනවා අරගොල්ලන්ට තරම් නෑ. ඒ නිසා ඒගොල්ල වෙන්න උත්සාහ ගන්නවා. තමන් වෙන්න දඟලන්නේ අන්තිමේ තමන්ට තමන් වෙන්නත් බැරි වුණා. ඒගොල්ල වෙන්නත් බැරි වුණා. කඳුළු බීලා මැරිලා යනවා. අද ඉඳලා ජීවිතයේ ලැබිච්ච දේවල් හොඳට කළමනාකරණය කරගෙන මහන්සි වෙලා කාටවත් කරදරයක් නැතුව සමහරු හම්බ කරන්නේ හරකාගේ පිටේ තියෙන තුවාලේ හාරගෙන කන කපුට වගේ. අනුන්ට මොනවා වුණත් කමක් නැහැ කියලා. එහෙම නැතුව අපි උත්සාහයෙන් දුක් විඳලා රැකියාවන් කරලා ව්‍යාපාර කරලා කර්මාන්ත කරලා උපයාගත් දෙයක් තියෙනවා කියලා සතුටු වෙන්න. අත්ති සුඛං. දෙවනි සැපය භෝග සුඛං. තීන දේවල් සතුටින් භුක්ති විඳින්න. නාස්ති කරන්න නෙමෙයි. කාලා බීලා දරුවන්ට සලකලා යුතුයකම් කරලා සතුටින් ජීවත් වෙන්න. ලස්සනට ඇඳලා රසට කාලා ලස්සන ගෙවල් හදාගෙන යාන වාහන අරගෙන දරුවන්ට උගන්වලා ලෝකේ දකිමින් සතුටින් ඉන්න කිව්වා. භුක්ති විඳින්න කිව්වා. භෝග සුඛං. බලන්නකො බුදුරජාණන් වහන්සේ ජීවිතයක් දිහා බලපු පිළිවෙල. උපයා ගන්න තියනවා කියලා සතුටු වෙන්න. හොඳට ජීවත් වෙන්න සතුටින්. භෝග සුඛං භුක්ති විඳීමේ සතුට. හරි වටිනවා තුන්වෙනි සැපේ. මේ සූත්‍රේ නම අනන සුඛං. කාටවත් ලොකු ණයක් නැහැ. ඔය සමහර වැරදි ආයෝජන කරලා කෝටි ගණන් ධනෙ නාස්ති කරගත්ත මිනිස්සු මහපාරි ජීවත් වෙනවා. ආදරෙන් ඉල්ලන්නේ තරුණ පුතාලා බණ අහගෙන ඇති. මේ කාලේ වැරදි ආයෝජන වලට යන්න එපා. තියනවා නම් යමක් පරිස්සමින් තියාගන්න. සුදුසු කාලයක් එනතුරු දැවැන්ත රාජාලිය පින්නතුනි මහ කුණාටුවක් එද්දි කුණාටුවට අභියෝග කරන්න ඉගිල්ලෙන්නේ නැහැලු. එයා අත්තක වහලා ගහක පොටත් එක්ක බෙල්ල තට්ටාස්සේ ගහගෙන කුණාටුව පහව යනකල් පාඩුවේ අත්තේ වහලා ඉන්නවා. හුඟක් වෙලා කොච්චර වෙලාවක් හරි වරුසාව පායලා හුළඟ ඉවරයි කුණාටුව පහව ගිහින් අත්තටු ගහලා ඊටාම සතුටින් ඈත අහසට පියාඹනවා රාජාලියා. කුණාටුව අවසන් වෙනතුරු ඉන්න. සුදුසු කාලයක් එනවා. ලෝකෙම ඉන්නේ විපත්ති බහුල කාලෙක. ඒවා යහපත් වුණාම ආයෝජනයක් කරගන්න. ලෝකෙට ණය වෙන්න එපා. තියනවා නම් ලොකු ණය. තියෙන දෙයක් විකුණලා හරි ගෙවලා දාලා මානසික නිදහසින් ජීවත් වෙන්න බලන්න. සිටුතුමාට බුදුරජාණන් වහන්සේ වදාළේ තුන්වෙනි සැපේ. අවසාන සැපේ තමයි පින්නතුනි හරි උතුම් අනවජ්‍ය සුඛං. අනවජ්‍ය සුඛං. නිවැරදි ජීවිතයක් ගත කළා කියන සතුට ඇති වෙන්න ඕන. බුදු කෙනෙක් වදාළ වෙලඳාම් පහක් කරන්න එපයි කියලා. බෞද්ධයින්ට නෙමෙයි ලෝකෙටම. බුදුදහම බෞද්ධයින්ට නෙමෙයි විශ්ව සනාතන දහමක්. මුළු ලෝකෙින්ම ඉල්ලුවා මස් පිණිස සතුන් හදන්න එපා විකුණන්න. මස් මාංශ විකුණන්න එපා. අවි ආයුධ විකුණන්න එපා. වසවිස විකුණන්න එපා. වහල් සේවයට මිනිස්සු විකුණන්න එපා. ඔය පහෙන් ගැලවිලා ඕනම දෙයකින් ධාර්මිකව හම්බ කරගෙන නිවැරදි ජීවිතයක් ගෙවන්න කිව්වා. ධාර්මිකව ජීවත් වෙන්න. පින්නතුනි
මහානාම ශාක්‍ය රජුරෝ බුදුරජාණන් වහන්සේගෙන් අහනවා ස්වාමීනි කෙනෙක් මැරෙන වෙලාවේ මොනවා නම් හිතෙයිද කියලා. භාග්‍යවතුන් වහන්සේගෙන් අහන්නේ හරි අපූර්ව ප්‍රශ්නයක්. අපි මැරෙන වෙලාවේ මොනවා හිතෙයිද කියලා ඇහුවා. භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා පින්වත් මහානාමයේ ගහක් තියෙනවා පැත්තකට ඇලවෙලා. පෙරලෙන්නේ නමුත් ඒ ගහ පැත්තකට ඇලවෙලා. කවදා හරි ওই ගහ කපද්දි වැටෙන්නේ ඇලවෙච්ච පැත්තටමයි කිව්වා. කඹ දාලවත් අනිත් පැත්තට අදින්න බෑ කිව්වා. ජීවිතේ බර වෙන්නේ කොයි පැත්තටද? ජීවිතේ නැඹුරු වෙන්නේ කොයි පැත්තටද? මරණාසන්න මොහොතේ ගති නිමිති පහළ වෙන්නේ තී අනුවමයි. හරි පරිස්සම් වෙන්න ජීවිතේ. ඔය අටපිරිකර පූජා කරනවා, පැන් වඩනවා, පාංශු කුල දෙනවා, ඒවා අපේ යුතුයකම්. මලමිනිය ගැන හිතන්නකෝ. ආයුස්මාච විඥානං යදා කායං ජහන්තිමං බුද්ධ වචනේ. ඇඟේ තියෙන උෂ්ණත්වයයි භවයේ පුරා ගෙනියන විඥානයයි ඇඟේ තියෙන මේ ජීවත් වෙන්නගෙන ආයුසයි. උෂ්ණත්වයයි ආයුසයි විඥානයයි. ওই ශක්තියින් තුන බඹයක් තරම් වූ ශරීර කූඩුවෙන් ඉවත් වෙන්නේ කවද්ද? යදා කායං ජහන්තිමං. දි รา පු දර කොටයක් වගේ මහ පොළොවට ඇදගෙන වැටෙනවා. ඔය අඬන්නේ සලකන්නේ තනියම ඉන්න බෑ දාලා යන්න එපා කියන්නේ ගෙනියන්න එපා තියලා යන්න කී අපි අඬන්නේ ওই දර කොටේ. හැඟීමක් දැනීමක් විඥානයක් උෂ්ණත්වයක් ආයුෂයක් මුකුත් නැහැ. පෙන් වඩනවා යුතුයකමක්. පාංශු කුලි දෙනවා යුතුයකමක්. අල්ලගත්තේ තෙන් හොයන්නත් බෑ. දැන් ඔය මේ පළාත් තුලත් ඇති 7 දවසෙන්ම දානි දෙන්න ඕනේ කියන අය. පන්සල් ගණේ ස්වාමිනී 7 දවසෙන්ම දානි දෙන්න ඕනේ කියලා හරි වැරදීනි. මේව වෙනස් කරන්න එපා මට බණී හාමුදුරුවරු. නමුත් වැරදි. දහමට අනුව 7 දවස. දැන් බලන්න අර බන්දුල මල්ලිකා දේවිය කොසල් මහ රජුරුවන්ගේ අග්‍ර මහේසිකාව මොනතරම් බුදුපාමුක් මහ සංඝනට දන් දීපු උත්තමාවියක්ද? මැරෙන වෙලාවේ කාමී පිළිබඳ සිදුවෙච්ච වැරැද්දක් අරමුණු වුණානි. අරමුණු වෙලා හිමාල වනී දාර පිඹුරෙක් වෙලා උපන්නා. අච්චර දන් දීපු උත්තමාවිය පිඹුරෙක් වෙලා උපදින්නේ කොහෙද? හිමාල වනී. හැබැයි දවස් කීයද? 7යි. 7 වෙනි දවසේ ගෙවිලා 8 වෙනි දවසේ ශාස්ත්‍රීය දිව්‍ය තලයක උපදිනවා. දහමේ තියෙන්නේ 7 දින ගත වූ පසු ඉපදුනා කියලා. උගාක් තැන්වල තියෙනවා പ്രേත ලෝකින් තිරිසන් අපායෙන් ගැලවුණේ 7 දවස් ගෙවුනට පස්සේ. අපේ ගෙවල් වලත් අපි 7 දවසේ තමයි පින් දෙන්නේ. හැබැයි 7 දවස් ගෙවිලා නැහැ. 8 වෙනි දවසේ 9 වෙනි දවසේ යහපත් තලයක ඉපදෙන්න පින් හොයනවා. කල් ඇතිවම වැඩි ඉවරයි. හත් කලවල පුටු ගෙන හින්දියලා හට්ටි මුට්ටි අස් කළා නෑදෑයෝ ගෙවල් වලට ගිහිල්ලා පින්කම ඉවරයි. ඉතින් දොරවල් වලට තට්ටු කර කර හැමදාම පින් හොය හොය කැරකෙනවා. භයානක දෙයක්. ඒ නිසා දිනාල්ල ගන්න එපා. තමන්ට යමක් පූජා කරගන්න හිතුනම ලස්සනට මේ වගේ පින්කමක් කරගන්න ඕනේ කියලා අද මේ පින්කම කරන්නේ. ගෙදර පින්කමක් කරගන්න ඕන, බණ ටිකක් අහන්න ඕනේ. ඒක තමයි පින්කම. දිනාල්ලන්න යන්න එපා. මැරිච්ච අයගේ ජීවතුන් අන්නේ ඉන්න අයට සෙත් පතන දරුවගේ උපන්දිනේ හරිය උතුම් ආශිර්වාද කරන්න. හැබැයි මියගිය අයට පින් දෙනකොට හරියට අහවල් දිනේ කියලා දිනාල්ලන්න එපා. 7 දින ගත වූ පසු තමයි පහළ තලයක ඉන්න කෙනෙක් යම් තැනක උපදින්න තැන් හොයන්නේ. හේම්පිටිගෙද ඥානසීහ මහානායක හාමුදුරුවෝ කියනවා දින 7ක් මියගිය කෙනෙක් ගන්ධබ්බේක්සේ ශරීරයක් නැති වහසේ විඥානී සැරිසරනවා කියලා උන්වහන්සේගේ මතය. 7 වෙනි දින ගත වූ පසු මව් කුසක් සොයන්නේය. කර්මානුරූපෝ කුසක කලල් රූපේට විඥානය ඇතුළු වුණාම පිළිසිඳ ගත්තා කියන්නේය. එතකොට ඔක්කොම වෙන්නේ දින 7න් පසු. ඒ නිසා හිතට එන දවසක ලස්සනට පින්කම් කළ මියගෑට පින් දෙන්න. මම මේව වැඩිමනක් කෙටියෙන් කිව්ව මේ කරුණ ටික හොඳට හදාගන්න. දැන් බුදුරජාණන් වහන්සේ වදාළ අන්න සූත්‍රයේ ගිහි සැප 4 අද දේශනාවට මම සිහිපත් කළා. අත්ති සුඛං දෙහැමින් උපයාගත්ත දෙයක් තියෙනවා. භෝග සුඛං අපි කවුරු සතුටෙන් යුතුයකම් ඉටු කරමි. ඒවා කාලා බීලා භුක්ති විඳිනවා. ලෝකෙට ලොකු ණයක් නෑ අපි නිරවුල්.
අපේ ජීවිත හරි ධර්මානුකූලයි. ඔය සැපහතර විදින පින් ඇති ගිහියා මලාට පස්සේ ලැබෙන ලාභය මොකද්ද? නති ගමිස්සන්ති අපායන්, කිසි කලක සතර අපායට වැටෙන්නේ නැහැ. ඇයි? භාග්‍යවතුන් වහන්සේ වදාළ ගිහියේ බුදුමඟ ගිය ගිහියේ බුදු කෙනෙක් කවදාවත් විපතටපත් වෙන මගක් කියලා දෙන්නේ නැහැ. ඒ සාර්ථක ගිහි ජීවිතේ විඳින්න මේ දේශනාව ඔබ හැම දිනාටම උපකාර වේවා කියලා ප්‍රාර්ථනා කරමින් අම්මාටත් සෙත් පතන පින්කම, පින් දෙන පින්කම් තාත්තලා දෑලි තියාගෙන. නිසා මේ මව්පියෝ ගැන වචනයක් කියලා බණ අවසන් කරනවා. බණ කියන්නේ කොළඹ පළාතේ කිට්ටුවනේ දැම්මේ. පහුගිය කාලේ අපිට ආරංචියක් ලැබුණා. දේශනාවකට යද්දී කොළඹ පළාතේ කිට්ටු ගමක ගෙදරක් වයසක අම්මා කෙනෙක් ඉන්නවලු අර වගේ. දරුවෝ ඔක්කොම ආවාහ විවාහ වෙලා දුර පළාත්වල පදිංචි වෙලා. වයසක අම්මගේ තනියට බාල පුතා ගෙදර ඉන්නවලු. අවුරුදු 30ක් විතර ඇති. විවාහ වෙලා නැහැ. වයස අම්මට උඟක් දුර පයින් ඇවිද ගන්න බෑ. නමුත් කුස්සිය සාලේ ගේ වටේ අතුපතු ගාගෙන උදේට උයා ගන්නවා, දවල්ටත් එක්ක හැන්දෑවටත් පුතාටත් එක්ක මොනවා හරි රත් කරගෙන පාඩුවේ ජීවත් වෙන අම්මා. දරුවෝ දුර පළාත්වල. දවසක් මේ අම්මා පුතාට කතා කළකොළු පොඩි පුතේ මට හරි ආසයි කැලණි විහාරේ වඳින්න යන්න කියලා. මාව එක්ක යන්න බැයිද කියලා. ගෙදර වාහනයක් නැහැ. ත්‍රිවිල් එකක් කොලියට අරගෙන ආපු පුතා වයසක අම්මා ලෑස්ති කරගෙන ත්‍රිවිල් එකේ නංගවාගෙන කැලණියට එක්ක ගියාලු. කැලණි විහාරේ දාගැප් වහන්සේ පේන මානි ගල්පඩියක් උඩ වයසක අම්මා ත්‍රිවිල් එකකින් බස්සලා ගල්පඩියක් උඩ වාඩි කරවලා ඒ පුතා මේ ළඟ තිබිච්ච මල් කඩේකට ගිහින් මල් වට්ටියක් අරගෙන ආවලු. නෙළුම් මල් වට්ටියක්. අම්මගේ අත් දෙකට මල් එක දීලා මේ පුතා කියනවලු අම්මා මේ මල් එකට අත ගහලා මට දෙන්න. මං අම්මටත් එක්ක කැලණි විහාරෙට මල් තියලා වන්දනා කරගෙන එන්නම්. අම්මා උතනම පඩි ඉඳගෙන ඈත බලාගෙන වඳින්න. අම්මා වයසයි, ඇවිද ගන්න අමාරුයි, අර ගල් පඩි නැගගෙන බෑගෙන යන්න අමාරුයිනි කියලා. මල් එක අත ගහලා පුතාගේ අතට දීලා මේ අම්මා පුතාට කිනොලෝ පුතේ මට මේ දැන් මතක් වුණේ. නුඹ පුංචි කාලේ නුඹට ඇවිද ගන්න බැරි කාලේ මන් නුඹ වඩාගෙන කැලණි විහාරේ වටේ ප්‍රදක්ෂිනා කර කර නුඹ වඩාගෙන වන්දනා කරනවා. ඇවිද ගන්න පුළුවන් කාලේ එනකොට අතකට නෙළුම් මලක් දීලා අනිත් අතින් අල්ලගෙන කැලණි විහාරේ දාගැප් වහන්සේ වටේ හිමින් ඇවිද්දවමින් ප්‍රදක්ෂිනා කර කර මන් නුඹ වන්දනා කරනවා. අද මං වයසයි මට ඇවිද ගන්න බෑ පුතේ. පුතා තරුණයිනි. මටත් එක්ක මල් තියලා වැඳගෙන ඉන්න මම මෙතනම ඉඳගෙන බලාගෙන වඳින්නම් කිව්වලු. අම්මා කියපු වචන ටික ඇහුණාම අර තරුණ පුතාගේ හිත උණු වුණා. අනේ මගේ අම්මා, මගේ දයාබර අම්මා මට ඇවිද ගන්න බැරි පුංචි කාලේ මාව වඩාගෙන මේ කැලණි විහාරේ වටේ ගියා නම් අද මගේ අම්මා අසරණයි ඇවිද ගන්න බැහැනි කියලා. ආපහු අම්මගේ අත් දෙකට මල් වට්ටිය දුන්නලු මේ පුතා. දීලා අම්මට වැඳලා අවසර අරගෙන අම්මා දෑතට ඔසවාගෙන තුන් වතාවක් කැලණි විහාරේ දාගැප් වහන්සේ වටේ ප්‍රදක්ෂිනා කර කර වයසක අම්මා වන්දනා කෙරෙව්වලු. ගල් පඩිය උඩින් ආපහු අම්මා ගෙනත් තියද්දී පුතාගේ සාත ගාලා මේ අම්මා කිව්වලු මගේ රත්තරන් පුතේ මං කැලණි විහාරේ වඳින්න ආපු අවසාන වන්දනා ගමන මේ මට ආපහු වෙන්න ලැබෙන්නේ මං දැන් හොඳටම වයසයි. මගේ පුතාද මට කළේ මේ උපකාරයෙන් මතු යම් දිනක පුතේ නුඹට ලෝතුරා බුදු බව ලැබේවා කියලා අර අම්මා ආශිර්වාද කළාලු. අපේ පින්වත් චන්දනවේල්ගම මහත්මයා, පින්වත් නෝනා මහත්මිය ආදරණීය අම්මල තාත්තලට ජීවිතේ කරන ආශිර්වාදය ගැන මේ වචන ටික කිව්වේ. දැස පේන වෙලාවේ, දෙක නැහෙන වෙලාවේ
අත්වාරුවෙන් හරි ඇවිද ගන්න පුළුවන් වෙලාවක දෙමව්පියන්ට සිත් පතන්න මීගිය ඇයට පින් දෙන්න තරම් සත්පුරුෂ වීම ජීවිතේ මහානීය පින්කමක් කියන කාරණය සිහිපත් කරමින් මීට වඩා දේශනාව දීර්ඝ කරන්න බලාපොරොත්තු වෙන්නේ රෑබෝ වෙනකල් හුඟක් දුර යන්නත් ඕන ඉද්දි ටිකක් රෑ වුණ නිසා මීට වඩා දේශනාව දීර්ඝ කරන්නේ අද මේ දේශනාව සඳහා කටයුතු සම්පාදනය කළේ මේ ලස්සන ගෘහ මන්දිරේ ගෘහාධිපති පින්වත් චන්දන වෙල්ගම මහත්මාණන් සහ පින්වත් දර්ශිකා සිරිමාන්න මහත්මිය යන දෙපළ තමන්ගේ විදේශගතව සිටින අදීස බිම්සර වෙල්ගම වැඩිමහල් පුතණුවන්ට පුතණුවන්ගේ 22 වන ජන්මදිනයේ තුනුරුවන්ගේ සරණින් දළදා වහන්සේගේ ආශිර්වාදයෙන් පුතණුවන්ට නිදුක් නිරෝගී සුවපත් භාවය දීර්ඝායුෂ පිරි සුබ උපන්දිනයක් වේවා කියන ප්‍රාර්ථනාවෙන් දරුවට ආශිර්වාද කරනවා මහා යුතුයකමක් හැටියට මීට මාස දෙකකට පමණ පෙර පරලෝ සැපත් වූ උදුලා සිරිමාන්න ඥාති සොහොයුරියට පුණ්‍යානුමෝදනා කරනවා සහලේ මියගිය සීල ඥාතීන්ට පින් දෙනවා නිවන් මඟ සැලසේවා කියන ප්‍රාර්ථනාවෙන් අකිල හිම්සර වෙල්ගම පුතුණුවන් සහ අනුහස් නිම්සර වෙල්ගම යන පුතුන් දෙපළට තුනුරුවන්ගේ සරණින් දළදා හාමුදුරුවන්ගේ ආශිර්වාදයෙන් මේ සද්ධර්ම දේශනාවේ අනන්ත අනුහසින් අනාගත යහපත සුරක්ෂිතව සැලසේවා කියලා මේ මොහොතේ ප්‍රාර්ථනා කරන අතර පියදාස වෙල්ගමගේ පින්වත් පියාණන් දයා සිරිමාන්න සිරාණී කොමුදුනී සිරිමාන්න මහින්ද ජයලත් දයානන්ද ජයසූරිය යන දෙමාපියන්ට සහ මේ පරලෝකීය සීළු ඥාතීන්ට මේ උතුම් ධර්ම දානමේ කුසල් බලයෙන් නිවන් මඟ සැලසේවා කියලා ප්‍රාර්ථනා කරනවා. බෝධිසත්ව ගුණෝපේත ශ්‍රී මහා විසුද්ධි රාජයාණන් ප්‍රධාන ආර්ය ශ්‍රාවක දෙවිවරුන්ටත් පින් දෙනවා. අම්මා තාත්තා ළඟ පුංචි කාලේ සීලාචාරව ගුණවන්තව ඇතිච්ච අපේ චන්දන වෙල්ගම මහත්මයාටත් පින්වන්ත නෝනා මහත්මියටත් දරුවන්ටත් දළදා සමිඳු බෙලින් යහපතක් වේවා ආශිර්වාද කරන අතර මේ පින්කමට බොහෝම ගෞරවයෙන් සම්බන්ධ වෙලා කුඩා දරුවෙක්වත් කලබල නැහැ සාන්තව බණ ඇසුව බැහැම දිනාට පින් දෙනවා උපකාර කළ ඇත්තන්ට උදව් කළ ඇත්තන්ට ආශිර්වාද කරනවා තිරුවන් බෙලින් ඔබට යහපතක් වේවා චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධයෙන් නිර්වාණ අවබෝධයට මේ කුසල් හේතු ආසනා වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු ලෝක සාසනං චිරං රක්칸තු දේශනං චිරං රක්칸තු මං පරන්ති ධර්ම ශ්‍රවණානිසංස බලයෙන් හැම දිනාටම උතුම් නිර්වාණ අවබෝධය ලැබේවා.